හොඳයිනේ. දීලා දැම්මා. මටත් කරන්න දෙයක් නැහැ ඉතින්. නැත්තම් ඔය මින්නේරියත් ඉතින් ඔය ආවත් අපේ තමා. මින්නේරි කියන්නේ මචං අපේ අත්තල හැදුනේවා ඔය. අප් ඇයි ඇයි? බිල උම්ම එකක් තියාම. ස්කොට් එකම ඉන්න මට කියලා කියන්නේ. කෙල්ලොන් විතරයි මචං උම්ම දෙන්නේ. ආරියට හරි කවුද? මාකස්. මාකස් ඉන්නේ නේ. මටත් වාසනාව උපරිමයටම තියෙන එනිමියෙක් කෙනා බලලා පේනවා මන්දාරම් කතාව සිංහ දාගෙන. මේ දියුක මට ඉන්නේ නැහැ හොඳේ. මම එලිමිනේට් සෝ රෙඩි. මම මාත් ආයි මැරෙන්න යන්නේ මෙතන මේ එනිමියෙක්. ඒ මමත් ඉවරයි නේද? මේ කුඩු. මන්නන් සුපිරි. අර ලංකාවේ කිබ්බන්ගේ ආඩේ මං ගහා යම්ද බිල්ල බගා එනවා බෝමකෝ එනිමි නෝ කියලා කිව්වේ අම්මෝ ආඩේ ඔය එනිමි එක පොඩි පෙන්නනත් එක්ක kill very easy very easy very easy ගොර බටයක් වත් ගහගෙන ආ ඉල්ල ඉදන්නේ නැහැ කාරිය ඒ වෝ බනා සෙට් නෑ බා නෑ බා බින්සා කොටේ ඉති ටවර් එක කොටේ ඉති ඊඩික යන්න පුළුවන් යනවා නේ ඊඩික බා ඔන්න ඔකට 1 bullet බව ගන්න ඔක්කරි සමහර විට ඈ බලපන් කොලංග ගහන්න weapon එකක් ගන්න බැරි නෝන kill පෙරේත කම ඉන්න ඕ ඉන්නම කියන්න දිල ආතේ ගහනද ටැටූ අනේ අනේ ආයි මෙතනත් එනවි වහිනේ මේ මාරලක් එක කොහමද මේ හෙඩ් එක අඩු එනිමි නම් ඊසි බං dominating මේ වාස් උඹ සෝන්නේ නැද්ද බං මෙන්න කරන්නේ නැහැ බං පින් එක සෝන්නේ නැත් නෑ බලා අයියෝ අංක බං අර සෝන්නක් ආ හරි යෝබ මොන කර්මයක්ද බම් මේ මොබිටෙල් මරනකොට බන්දි පින් එක දෙනවා මටත් තියනවා ඒ තින්නේ බලන් දැන් පින් එක පනවා අයබෝ ආයෙ මුදවන්නේ අපරාධ එමෝටි මේ සෝන් පැතර ශනිගෙනවකෝ අපිට අල්ල ගන්න පුළුවන් අඩෝ ආදරේ බා මේ පැත්තෙන් නිපුන් ආදරේ බා 99 ස්ටාර්ස් ඔයි තෑන්කියු මයිකා ආදරේ උම්මා තෑන්කියු ඈ මේ මංගව ලංගහන්න වෙබන් නැ බං තිබ කියපන් ආදරේ MP4 එකෙන් තිබ ඔය පිස්සෙල් නේ එකත් අවුලක් නැහැ නේ බං රැම්පේජ් මේ මයික් ලී ස්ටෝන් නේද සාර්ථකව නෝ දෙන්නට ගන්න යදෙමි මේ එනමි එබා අඩෝ කිල් අපරාදි කිලින් ස්ප්‍රේ ඔව් බං ඒ උන් තව එකක් ආවේ නවරු වෙන්නේ කියලා අදිගේ කියතිය මේ 10ක් ඉන්නේ නේ මම උඹ යට බලව උඹ යට බලව මේ මේ අඩු බිල්ල මෙඩිය දෙන්න මෙඩි නෑ බං මංගා එකයි තියෙන අසෝ පිරි මෙඩියක් දෙන්න
මේ මු යටේ නම් අපේ කනේ වන්න මුහුද මේ ඉන්නේ තු අතර වටේ දුවේ මේ හා වරෙන් වෙන සුපර් මෙඩි දෙන්න ඔව් සුපර් මෙඩි ගනින් සාධාරණයක් කරපන් ඈ ඔව් ඈ අය මෙඩියත් නෑ මංගාවත් මෙඩි නෑ මො බිල්ල එක බලයන් අහුගා ඩම් මේ AWM දෙයක් තියෙන AWM මේ මේ මයික් එකේ කන දැක්කම මන්දාරම් කතාවේ සින්දුවක් දාගෙන ඉන්නවා මම දෙන්නේ තුනයි ඉන්නවා බලන්න ඔඩෝ ෂී ගුට් ඒ මරි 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 ඌ හීල් කරයි ආ ඌ ගණිත වෙනවා බෝම්බයක් දාගන්න අරනේ මෙඩි නෑනේ දැන් ආයේ අනිත් එක යනවා ඒ අනිත් පැත්තේ වදිනවා බා වැඩක් නෑ ඌ අනිත් පැත්තට ගියාවිල්ලා නෑ නෑ බා මේ මෙතන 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 මේ මේ ඌ මෙතන ඉන්නේ ඒ තරම තමයි කයින් අඩෝ අම්මෝ අරෝ වෙරිසියා පේරාරේ බිල ආයිජි අය හැදුවේ හැදුවේ ඔබද ඔබ මම රෙන්තන් නෙවෙයි පොඩ්ඩක් හිටම පේරාරේ අඩෝ බූයක බූයක ඒක නම් මරුවේ අඩෝ ආදරය අර ස්ටාර්ස් දුන්න කොල ආදරය තැන්කියු ආ තැන්කියු සෝ මච් මාස්ටර් බ්‍රෝ මාස්ටර් මාස්ටර් ආ ඊසි මාස්ටර් ඇටරයි නංගෙ අත්තව කපඩි ශාකමුම් ආ 10 මේ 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 වයගනේ ඉල් 12යි very nice 29 කිල්ලාවන් අනේ අනේ 29 මොකද්ද මං ඊසිනේ මේ මේ ඔහේ ගහලත් මේ බලපං ගහපු කිල්තෝගේ පියන් තාමෙන් චෙක් කරා ලෝ free fire කියන්නේ very easy බං දැන් free fire very easy කොට්ටයි ඉඳපන් ගන්න ගන්නකා